నిక్లాండ్ వస్తే స్వామి బాబా మగే సహోదరు హైదనాయి హైదనాయి మంగ వెడి మాలకిన మాలిల తుందినాయి నంగిల దిన్నాయిన్న అత్యం సామాన్యం రక్యావకరాన్ని బిజినెస్ వెడ అతకొడ గోవితెన్ కటయుతు ఏవాగి దేవాకరాన్ని ఏరుగుళ్ళు గమరాల్లాగి దయానా ఈ పౌలి కత్తికి గణమంకి పోతే ఏమో మత ఇన్నో నంగిల దిన్నాయి మళ్ళీ నంగిల దిన్న మళ్ళీ ఇన్నో నా పొడి నంగి మరం కావలకి నగమే ఇన్నో లొక్కు నంగి ఇన్నో వస్త్ర ముగ్గులే అప్పుడు ఇక్కడ మళ్ళీ ఇన్ని హాగం వెడిసర పెట్టి ఏ కత్తి సేవా కరగని ఏ పదార్థుల జీవత్తేనో అప్పే గిద్దర మమ తమ జీవత్తు ఏకదిగ దుర్గత ఏక దుర్గత స్కూల్ గిల్ల ఇగనగర ఇటు వస్తే వడుకర్మ అంతే కదా వడుకర్మ అంతే కన్నా కరవకర ఇదల్ల ఇటు వస్తే తనీ మమ రత్నపురి టెక్నిక్ వడ్డు కోస్తే కదా ఇతని కట్టుకురుందర గియా కట్టుకురుందర గిల్ల కట్టుకురుందర గత్త రటవ పహా పీలిగా సహా ఒక తరగనే రట ఎన్న బలాపురుత్ ఇన్న కూడా దిమాపు ఎక్కడ గమ్మతి ఉండే గద్దర గమ్మి తోటి వెడకరగని ఇన్నో నిల హితీయ ఇది కనిసరే గమ్మి ఇద్దాం దాంగ్ అతను వెడకరన ఇన్నో దాంగ్ ఇన్న కొట్ట మయ అప్పే ఇన్నో పౌలి కట్టి నంగిల దిన్నాయి మళ్ళీ ఓ మీరు కూడా దాంగ్ అవుది విసి పహా విసి హతాక్కి తిరగిన కూడా దాని మట అదే మేము ఇన్నో దాంగ్ పౌ జీవితే వహింద వివాహటి కూడా యోజన ఏకన్నా మమకి మీ గాలమై దిన్న గిద్దరు ఇన్నది మా గిట్ట మొత్తం మీ తవ్వకని గిట్టిండి బా గేళ్ళమే తిన్న మే తిన్న దీపు కాలికతమే మమ అర్హతమైంది ఏమ ఇదలా అయితే మమ మొట్ట బహుమతి అవుదు తిహక్ వెనక బెరుగునా మమ్మ అత్తేనే ఏకే తిహక్ వెనక మన అత్తరియా ఏ వెనకొట్ట మమ దా హతర పొలక గేళ్ళమే బల దా హతర పొలక గిల్ల తిన లంకావి నొగి బలాసాన్ని తూ అవి ఏమ గిల్ల గిల్ల అంతిమ పహలొస్తే పొలడు తమాయి మీ మే హంబి హంబునే గీ ఏకత్వనే మేమే మన గీయే మీ విరగమన విరగమన గీయే కమ్మహత్యకి ఎక్క గీల్ల ఆమె మటకి ఇవ్వగమో మీ విరగమనకేనో అవధి అంకిన కైందా మటకి ఇవ్వ ఈట ఇస్తే తవాళ్ళు అగ్గతన తీను అల్లి రావి పొడ్డకి ఎతంట గీళ్ళ బలలో హితం అరే అంకి ఇలా గీళ్ళ వాళ్ళను కూడా అల్లి రావి గిల్ల మేకి గిట్ట గిల్ల వాళ్ళను గీళ్ళ వాళ్ళను కూడా మటకి హిత పెట్టిన మే హుందాయి తీరు మట గెలపిన గిల్ల ఇటు వస్తామో మే కథ తెలియదు ఇటువంటి తమ మేము కథ చెప్పిందల పౌ జీతి అవుదు తీయజీతమే మేము కథ చెప్పండి అవుదు దా హతంగ్వాగే కఠిన ఆయన గమంటే కలిగా ఏ గిల్ల అవుదు పహాకితర రెక్కి అవగరా ఇటు పాసే తాతగు దే అవుదు విసి హతరాకితర ఏమో దే వివాహ జీవిత హుందాయి గిల్ల తాతగు గెదర ఎన్నిగరా ఇటు పాసే గెదర అవిల్ల ఇన్నొకట కపు మహత్తెక్కలు తమ్మాయి కివే మీ గలగం మేమెక్కిని కిన్నా కెమతి ఇది గెలవా ఈ బస్సే మీగోళ్ళు ఆవగిదెట్ట ఈ బస్సే ఆహార వల్ల వల్ల ఈ బస్సే మీ మీ బోన్ని అది మీన తిందా మీ ఆ సుదుసు ఇలా మాట తేరునా ఈ బస్సే నువ్వు దెక్కియవుద్దే తమ్మాయి ప్రసాద్ వెళ్ళి ఓ ఇటు పస్సే ఏ గలగమడి గీల్ల గలగమి నెండు అమ్మాయి మా అమ్మాయి కట్టి మే మహాగిద్దరి తమ్మాయి జీవత్తుని ఓ ఇక అన్ని ఏకట మూలికమ హేతుగా మేము పుడి అందులోకి అమ్మ ఇక్కడ మేయా మరి మేయాగే కలమనాకరణి మేయా పానేకరి నటన గిద్దరికి కవదాక దీని ఒక్కటి వెళ్ళాను ఎతకొట్ట లమాయి మీ దిన్న దిన్న ఎక్కిండు ఆ పుతాల దిన్న దిన్న ఎక్కిరండి మీ అంత ఎక్కిన ఇన్ను అని ఓ దిన్న ఎక్కిన ఎక్కువ మంబలాగత్తు బలాగత్తేనా ఎత్త కథ మంబలాగత్తినాకే అండి మా ఇద్దరిన బలాగండి మమ ఇద్దరు ఎక్కినా అప్పుడు జీవత్తిన్న కరదరా జీవత్తిన అమారు మమ రస్తా వాళ్ళు మన కొలంబ దిహా గాళ్ళ మాత్ర కొలంబ ఓ హెమతనమ లంకా ముళ్ళు వస్తా మమ గిల్ల రస్తా వాళ్ళు కొన్ని కుడా విదురువలాగారు మాసగట దవా దికాయి తునాయి హతరాయి గెదరి మంగ వెడకల్ల గెదట తల్లి ఒకటి తల్లి తినం తల్లిల మంగ ఆపహుయాను ఆదాయ మార్గే కత్తెనే చర మీ కన్న పొడిన తి భూమి అమారు మమ వెడకరగని అనవా వెడకల్ల తల్లికి రద్దినా మేకరని బట్టి
දැන් මම මාසේ වැඩ කරලා එනකොට අපි කියනවා 40,000 30,000 කියනකො මම රිපේ 30,000 ගෙදරට ගේනකම් මෙයා බලාපොරොත්තු වෙන්නේ නැහැ මං ගේන 30,000 ඉතුරු කරනවා මෙයා වත්තේ පිටියේ තියෙන බුලත් කොලේද කෙතේ කනද ගොට කොලේද ඒව කුරලා මෙයා ගෙදර ජීවිතේ ගිනියනවා අර මය මුදල ගන්නෙ නැහැ මය මුදල ගෙන ආපු ගමන් ඒක පොත දානවා ඒක පොතේ දානවා මෙයාගේ මුදලෙන් තමයි මෙයා ජීවත් වෙන්නේ ඒ ජීවත් එහෙම ජීවත් වෙන ගමන් තමයි මේ ඔතේ වතු වගේ කදාගත්තා ඊට පස්සේ කුඹුරු පිටිත් අර වැඩ කරන ගමන් අරව කරන ගමන් තමයි නිවාඩුට ඇවිදින්න ලැබක් කරගත්තා එතකොට තිබුණේ මං අතේ තිබුණ පුත්තයි කියලා තිබුණා රුපියල් 1000ක් 5000ක් 6000කට වැඩිය මම අතේ පොතක තිබුණේ නැහැ එහෙමකට අන්තිමට තේරෙන වැඩි ඉවරනකොට ගෙවල් දොරල හදලා ටික ඉවරනකොට ඉතින් මං ඇරෙන්දින තමයි වීදම් කරේ මුල ඉඳන් මෙයාගේ ආර්ථික මේකින් තමයි පෞ ජීවිතේ සාර්ථක වුනේ උදව්වේ ඒ කියන්නේ තාත්තා මේ දෙන්න පොඩි කාලේ ගියා රස්සාවට යනවා කියලා. ඉතින් ගියාම මේ දෙන්න බලාගෙන මම ඉස්කෝලේ ආවලා මේ මාසෙකට සැරයක් මේ ආවපුවාම ඒ ගණක් දෙන්න පඩි කොටසක් ගෙදරට ගියදම දාගෙන අනික ගාන ඉතුරු කරනවා පොතට දාලා. ඔහොම ක්‍රමයෙන් යනකොට මේ ළමයි ටිකක් ලොකුයි. ඊට පස්සේ මේ රස්සාවක් දැන් කොහොම මේ රස්සාවට ගිහිල්ලා එනවනේ මාසයක් ගා ඊට පස්සේ ඉතුරු කොන්න ඉවෙන් ටික ඉතුරු වෙවි ගිහිල්ලා ඊට පස්සේ ගෙදරට මේ ටීවිල් එකක් ගන්න ඕනේ කියලා හිතුණා බයිකේ බයික් එකක් ගත්ත ඉස්සෙල්ලාම ඊට පස්සේ බයික් එක අරගෙන ටිකක් අල්ලනකොට ආයි හිතුණා ටීවිල් එකක් ගන්න ඕනේ කියලා ඊට පස්සේ ටීවිල් එකක් ගත්තා කොහොමරි තේ වගාවක් කරානේ මේගොල්ලෝ මේ වැඩට ගිහිල්ලා එන සැරයක් ගන්න තේ ටික ටික හිටෙව්වා ඒ තේ වලින් උගන්න ආදායම උන ටික ටික ආවල් නිවාසියක් ඒව එකතු කරලා මේ ක්‍රමයෙන් ගේත් හදාගත්තා ටික ටික ගේ වැඩත් ඉවර වුණා ඊට පස්සේ වායි තේ වත්තු පුගත්තා ඔව් තේ වත්තු පුගත්තා ඊට පස්සේ මේ හන්දරයක් නැතුව ඉතින් ජීවත් අම්මෙන් අහුණා කියයි සම්පූර්ණ පොඩි කාලේ ඉපදුනේ 1995 අතර වෙන මාසේ 9 ඉස්සේ නිසාන්ත හසන සම්පත් ඉපදුනාට පස්සේ අපේ මහගෙදර ටෙක් කරන්න ගියා මහගෙදර ටෙක් කරන් ගිහිල්ලා ඒ මාසයක් විතර අපේ අම්මා තමයි මේ නාවල ඒ රාජකාරී කළා ඊට පස්සේ මාසයක් විතර ගිහිල්ලා ගලගම ටික් කරනවා අපේ නැන්දා තමයි එක්කෙන්නේ මේ ගලගමට ඊට පස්සේ ගලගම ගිහිල්ලා ඊට පස්සේ ගලගම දිත් ටිකෙන් ටික ඉතින් ලොකු වුණා අවුරුද්දෙන් දෙකෙන් තුනෙන් ඊට පස්සේ ඉතින් අවුරුදු 4ක් යනකොට මොන්ඩිසෝරි ගියා ඒ කාලේ දකා කියන්නේ ඒ කියන්නේ පොඩිම කාලේ ඉස්සෙල්ලා මෙයාකට පස්සේ අවුරුදු 4කට ඉතර පස්සේනේ හරියා හිටියේ. ඉතින් මෙයා ඉන්න කාලේ ඉතින් මෙයා හැබැයි ඉතින් ගෙදර මෙයා ඉන්නවා කියන්නේ පොඩි කාලේ අවුරුදු 3-4 වෙනකන් ගෙදර කොහමත් 4 දිනෙක 5 දිනෙක ඉන්න ගෙදර හා සමානයි. ඒ කියන්නේ මෙයාගේ කට නිහඬව නැහැ. කොයි වෙලාවෙක කෑකෝ ගහයිලා ඒ සද්දපත්යි. පෑලි වෙනකනුත් එහෙම තමයි හිටියේ. පෑලි වෙනකොට දැන් එක්කෝ අම්මයි කකුල් දෙක උඩ හොල්ල හොල්ල ළමයන් අලව ගන්න ඕනි. එක අම්මට අමාරු තමයි කකු දෙක උඩ ඒ විදිහට කෑකෝ ගහනවා සද්ද බද්ද කරනවා අඬනවා ඒ ටික කරගෙන කලබල ඇති තිබුණා මෙයාගේ පොඩි කඩන එහෙම එහෙම ඉඳලා තමයි අනිස්සරේ ඉතින් අවුරුදු 5 දී වගේ තමයි ඉස්කෝලේ බාර දුන්නාට පස්සේ ඉස්කෝලේ ඉතින් කටයුතු ටික කරගෙන ගියා ඉස්කෝලේ කටයුතු කරගෙන යන ගත ගියාට ඉස්කෝලේට වැඩිය මෙයාගේ තියෙන්නේ අර නිකන් මේ කාර්මික අංශේ වැඩ නැහැ කියන්නේ අපි ගෙදර මේ දෙන් මෙයා ගෙදර නවත්තලා කොහට හරි ගිහිල්ලා එනකොට එක්ක ටීවී එක කඩලා එක්ක රේඩියෝ එක කඩලා ඒව ගලවනවා ඒව ගලවලා විනාශ කරලා එනකොට තියෙනවා ඉතින් ඕකට තරවටු කරලා වැඩකුත් නැහැ නේ ඔහොමම ඉන්නකොට ඉඳලා ඉන්න ගමන් අනිස්සරි දැන් මේ ඉස්කෝලේ යන්න උනානේ ඉස්කෝලේ යනවා දැන් ඉස්කෝලේ යන ගමන් ඉස්කෝලේ ගිහිල්ලා ඉතියාට ඉස්කෝලේ දවන් ටීචර්ලා සේරම කැමති මෙයාට සංගීතය හොඳට පුළුවන්
සින්දු කියන්න ගා ඒවට හොඳ දක්ෂතාවයක් තියෙනවා. ඉතින් තේරම් ගුරුවරු කැමති. කොයි වෙලාවෙත් අරට මේ දඟලනම ඉඳන්නේ අර සම්පූර්ණ අර ගේ වටේට අපි අර වැටවල් ගහලන්නේ තිබුණේ. වැටවල් ගහලා. ලී දෙකක් හිටවල වැටල් හදලා තියෙනවා. මොකද කියන්නේ දැන් පොඩි එකනට වැඩිය මෙයා තමයි දඟ. මෙයා හරියමාරු වීර ගන්න. ඒ කියන්නේ මෙයා බාරයි දෙන්නෙක්වත් ඉන්නවනේ. හරිද? දෙන්නෙක්වත් ඉන්නවනේ. කෙනෙකුට මෙයා පාලනය කරගන්න පාලනය කරන්න අමාරු. ඉතින් දඟ වැඩි. දඟ වැඩි වුණාට මේ කියන දේ හැබැයි අහනවා ටිකක් අර අම්මා තාත්තාට බයගතිය තිබුණා. බයගතිය අම්මා තාත්තාට තියෙනවා. නමුත් අර දෙන්න එකට කෙත් වෙච්චම දරදඬු ගතිය වැඩි. දැන් බයිසිකල් එක පුත්තයි කියලා ගෙනත් දුන්නා. ගෙනත් දුන්නේ කාටද? මෙයාට පද අරයට පදින්නනේ. ඔව්. පොඩි කෙනාට පදින්න ගෙනත් දුන්නා පස්සේ. ඒක අනිසරේ අරගන්නවා. ඒක අරගෙන දැන් මල්ලිට පදින්න තියෙන එක අයියා පදිනවා. ආ. දැන් කියන්නේ පොඩි හාමුදුරුවෝ මෙයා පදිනවා. මෙයා පදිනකොට අනිසරේ දැන් අරයට දෙන්නෙම නැහැනේ. දැන් එයාට ඕන කෙනාට පදින්න දෙන්නෙම නැහැ. එයා කොන් වැඩේ වැත්තකින් දැන් ඒ ගමන් එක්කෝ හිල් කරනවා එක්කෝ එහෙම මොකක් හරි එකක් කරලා එයා දුවනවා. අනිසරේ මං ඇවිදිලා හපුවන් කියනවා අයියා හිල් කරවි අයියා හිල් කරවි කියලා. දැන් මෙයා කරලත් නැහැ. බාද මෙයා ගුටික් කරනවා. ගුටික් කරනවා. කරන්නේ මල්ලි බාද. ඔව්. මල්ලි ඒක කරනවා. අනිසරේ කිව්වා මෙයා ගුටි කරනවා බාගද මේ මල්ලිගේ බයිසිකල් එක මේ හිල් කරන තායතක හිල් කරවි අයි කියලා හරි. අයියා මල්ලි දෙන්න තන රණ්ඩු තිබුණා රෑනේ. මතරන අමතක නොවන කමති දෙය තමයි අර වැඩි තමයි කරපු එක වැඩි. ඔයිකයි අයියා මල්ලි දෙන්න නම් ගහ ගන්නවා. ඔව්. ඔව්. ඒක ඉතින් අඬු වෙනවා. අයියා මල්ලි දෙන්න ගහ ගන්නවා. ඒ වගේම අමතක වෙන දෙයක් නෑ. ඈ අයියා මල්ලි දෙන්න ගහ ගන්නවා. ගහ ගන්න ඉවරලා ඉතින් හරි හරි පොඩි වෙනේ කොයි වෙලාවෙත් මේ එයා පොඩි යාට තරහ එනවා. තරහ එනවා. අන්තිමට ඉතින් එයාම තමයි හැමතැනම ගොඩ ගන්න ඇයිද? මෙයා කියන්නේ කොයි වෙලාවෙන්ද මම නෙමෙයි කරේ මල්ලි කියලා. කොයි වෙලාවෙන් මෙයා කොතනින් ගියා බේරිලා. මෙයා බේරිලා මල්ලි තමයි කොතනද ගියත් අහු වෙන්නේ. ඔහොම ඉඳලා තව එකක් කරා. දැන් ඔහොම ඉඳලා ඔය දෙන්න කරන වැඩේ අර ඉස්කෝලේ ගිහිල්ලා ඇවිදින්න එකට ඉඳ ගමන් යනවා මේ පාරේ උඩහා. පාරක් තියෙනවා තනකොළ පාරක්. ඔය පාරේ ගිහිල්ලා අර පාරේ දෙපැත්තේ තියෙනවා මේ මෙච්චරට උසකින් අර මේ තමයි අඩි එකක් කමාරක්කද උස මේ තනකොළ જાතිය. බැලතන කියලා. බැලතන කියලා. ඕකේ කෙරවදකේ ගස් දෙක අරගෙන එකට ගැට ගහනවා. පාර මෙහෙම. පාරේ හරි යන්නේ ඉස්සරේ. මෙහෙම ගැට ගහ තියලා තියනවා. මිනිස්සු යනකොට මිනිස්සු හරහවට එනවා අය අරගෙන පැටලිලා. ඉතින් අනිසරේ ඒත් මිනිස්සු කිව්වා හැබැයි මට ලොකු සතුටක් දැන් තියෙනවා මට. ඒ සතුට මෙමය එතකොට ඒකම ගමේ කට්ටිය කිව්වා මේ කුඩා මහත්තයගේ දිහා ලොකු පුතාගේ ළමයි දෙන්නේ හදනවා. රටම ඉවරයි කිව්වා. ගමම ඉවරයි රටම ඉවරයි මහා විපාක කරපු ළමයි දෙන්නේ හදන්නේ ආ පාරකවත් පාරකවත් මනුස්සයෙකුට යන්න නැහැ කරන බඩු වැඩ මෙන්න මෙහෙම දේවල් කරනවා කියලා කිව්වා. ඉතින් ඒ කිරණකන් ඉඳලා මම ඒ කල්පනා කෙරුවා මේ මොකද්ද මම මේකට දැන් කරන්නේ බලන්නකෝ දැන් රටෙන්නත් අපහසුයි මේ කියන්නේ මිනිස්සු දොස් කියනවනේ කියලා. ඉතින් ඒ ටික අහගෙන ඉඳලා දැන් මට ලොකු සතුටක් දැනෙනවා. මට අපේ මිනිස්සු මට එදා මූණට කියපු මිනිස්සු අද දන ගහලා වදිනවා මම දැකලා තියෙනවා. ඉතින් මට සතුටක් තියෙනවා. දැන් එදා මම ඔච්චර අපහස කෙරුවට අද ඒගොල්ලෝ ඉන්න තත්ත්වේ මට ටිකක් ඒකෙන් ලොකු සතුටක් දැන් තියෙනවා. එහෙම කැමතිලා ඉඳලා අනිසරේ වගේ හොඳ ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ ගිහලා 7:00 පන්ති දිවාගේ නේද? ආයේ 7:00 දිවාගේ මෙයා දා ඔව් 7:00 පන්තියේදී 8:00 පාස් වෙලානේ මෙහාට මහනගිරි 7:00 පන්තියේදී මෙයා දවසක් අපිට ආරංචි වුණා. මෙයා උදේ ඉස්කෝලේ ගිහිල්ලා අපිට ආරංචි වුණා. දැන් මේ දවල් වෙනකොට මේ ඉස්කෝලේ ගිහිල්ලා නෑනේ. අද පන්ති ඉස්කෝලේ ගියේ නැත්තේ ඇයි? කොහෙද ගියේ කියලා අහුවා. ඒකම මම පොඩ්ඩක් අපි හොදිත කරලා බලුවා. දැන් මෙයා ඉස්කෝලේ ගෙතරින් ගියානේ දැන් සුරයිස් නැත්තේ කියලා. ඒ බලනකොට ආරංචි කොල්ල වල පොඩ්ඩක් අපිට දැනගන්න ලැබුණා උඩා එහෙ තිනු පහන්තුඩා වල කියලා. ඒකම ළමයි දෙන්නේ තුන්දෙනෙක් එක පහන්තුඩා වල බලන්න ගියා කියලා කතාවක් තියෙනවා කියලා ආරංචි කළා. ඊට පස්සේ මම අපේ වත්ත ඉඩම තියෙන ගෙට යටි පැත්තේ ඔය ඉඩමට ගිහිල්ලා ඉඩම දිහා බැලලා පහල බලනකොට පොඩි සද්දයක් ඇහෙනවා. ළමයි දෙන්නේ තුන්දෙනෙක්ගේ කතාවක්. ඒකම මම ආව සද්දනක ගෙදර. දැන් ගෙදර ඇවිදලා අපි හිටියා වෙනකොට හරියට ඒ වෙලාව ඉස්කෝලේ ඇරලා එන ටයිම් එක එනකොට වගේ. දැන් මේ තුන්දෙන ගෙදර ආවා. ගෙදර එනකන් ඉඳලා මම ඇහුවා කොහෙද ගියේ? දැන් ඉස්කෝලේ කට උතර දෙන්න දෙන්නේ දැන් අපිට අහුවෙලානේ. ඒකම මම දැන් කිව්වා ඉතින් මෙහෙමයි මෙහෙමයි පහන්තර වල වලන්න ගියා ඉස්කෝලේ ගියේ නෑ අපි මේක ගියා ඔටික කියාගෙන කන්දලා මම කොහොමද සද්දනකොට දැන් කැම ටික දෙන්නකෝ. යන කන්න දුන්නා.
කෑවත් එක්කම මට නිකන් ලොකු කේන්තියක් වගේලා එනවා. අල්ලගත්තර ගහන්න එකක් නෑ දැන් මට. ඒකනම් මට තීරණයක් ප්‍රතිදානෙ ඉස්කිරිනවා. පොඩුද අපි ගා. ඕකේ පොල්ලක් කරගෙන ගැරුවා හොඳටම නේ. ගහලා ඉවරේලා මං කිව්වා දැන් අපි විඳින දුක දන්නවනේ අපි ජීවත් වෙන්න දින අමාරු අපි දන්නවා රැකියාව එක්ක කරන්න ඕනේ එක්ක මොනවා හරි දෙන්නේ. හොඳ පුතා වාගේ මං එහෙම කිව්වා හොඳ පුතා වාගේ ඔයා මට එක තීරණයක් දෙන්න. මොකද්ද? එක්ක මහන්න වෙන්නේ. එහෙම නැත්නම් ඉගෙන ගන්න. මට ওই දෙකෙන් එකක් කල්පනා කරලා තීරණයක් දෙන්න කිව්වා. අනේ තුවා මෙයාට ඊට පස්සේ මෙයා මොකද කරේ? අටේ පන්තියේදී පොත් ටික ඉස්කෝලෙන් ඇවිල්ලා. කොහොම මෙයා මාසයක් විතර යනකම් ඉඳලා මෙන්න මෙයාම කියනවා දැන් තාත්තේ මට මහන වෙන්න ඕනේ කිව්වා. එතන කියන්නේ අපි එතකන් ආයේ කේන්දරයක් බලලා මෙයා මහන කරන්න සුදුසු කියලා අපි හිතකවත් තිබුණේ නැහැ. දැන් මං අර කෝටු පාරෙන් තමයි මං මේක දැන් මේක මතුවේ. ඒ මහන එක්ක මහන වෙන්න කිව්වා එක්ක ඉගෙන ගන්න කිව්වනේ. දැන් මෙයා කල්පනා කරුවා මම යාළුවොත් එක්ක ලැහත් තියලා මෙතන ඉඳලා මට අනාගතයක් නැහැ. මට මහන වෙන්න ඕනේ කියලා මෙයාට හිතිලා කිව්වා මහන වෙන්න ඕනේ තාත්තේ. මොකක් කොහෙද මහන ඉන්න ඕනේ? අපේ හාමුදුරුවමක් ඉන්නවා පඩපත්තලේ. තාත්තේ එහෙනම් බෑ මේ එක එක්කිනා දෙන ඒවා කන්න. එහෙමයි. එකේ මේ ගමේ හැම එක එක්කිනා ගේන ඒවා කන්න බෑ මට එකම මහන වෙලා. එහෙමනේ අර මේ පැල්මොඩුල්ලේ තැනක් තියෙනවා අපේ යාළුවෝගේ මහන වෙලා නෙතර කතා කරලා බලන්න කියලා. ඒකන් තමයි ලොකු හාමුදුරුවෝ ඇවිල්ලා හම්බිල කරලා. මේ ලොකු හාමුදුරුවන්ගෙන් අහපන් කිව්වා අපි මං ආයේ බලන්න එන්න ඕනේ නෑ. හොඳ ඔය වෙලාව බලලා හිටන් හොඳ වෙලාව බලලා එක්ක ඉන්න මන්තරට මම මහන කරන්න. ආන්න ඊට පස්සේ තමයි මෙයා මහනකමට මහනට එක්කා. අර නැන්න තව අදටත් ඔය මහනකමේ සිද්ධ වෙන්නේ නැහැ. අර අරගොල්ලොත් එක්ක අර්ථත්වෙන් හිටියනම් අද ඔයිටදී ජීවිතේ අඳුරට ගිහිල්ලා. අඳුරට ගිහිල්ලා. අර මමයි වචනේ තමයි එතන බලපෑවේ. අර මේ නිකන් කේන්දරේ තිබුණා ඇත්ත. කේන්දරේ තිබුණාට අපි ඉස්කෝලේ යන කාලේ කේන්දර බලලා ළමයිගේ ඉගෙන ගන්නවද ළමයි මහන කොන්න කියලා අපි දෙන්න කෙනෙකුට තීරණයක් ආවේ නැහැ. ආවේ නැත්තේ හේතුව මේ ළමයි දෙන්නයිනේ. දෙන්න එක්කනේ මහන කරුවා. ගෙදර කවුද? ඒක නිසා මහන කරන්න කවදාවත් අදහසක් තිබුණේ නැහැ. මට ඕනි කම තියන්නේ උගන්නන්න. ඉතින් ඉගෙනීම කටයුතු කරගන්න ඕනි නම් එක්ක මහන වෙන්න නැත්නම් ඉගෙන ගන්න. ඔය දෙකෙන් එකක් තේරුම් ගන්න කියන තමයි මෙයා මහන වෙන්න ආවේ. මගේ හිතේ ඉතින් ලොකු වේදනාවක් තිබුණා. මේ එක්කෙනෙක් ඉදි එක්කෙනෙක් මේ පන්සල්ද බාර දීලා කොහොමද ඉන්නේ? ඉතින් ආයේ එක කතාව කල්පනා කරා මෙයාගේ දියුණුව හින්දා කොහොමරි උත්සාහවන්ත වෙයිනේ කියලා. මහනුවරින් එන්න එන්න දියුණු වෙනවානේ. ගෙදර හිටියට මේටි කරගන්න තමාරුයි ගොඩක් දුෂ්කරයි. අපි ඉන්න හරි කන්දක් අඩි වෙන හරි ඉන්නවනේ. ඉස්කෝලේ ආව පල්ලමේ ඉඳලා හැතන් වල දෙකක් විතර ඉස්කෝලේ ඉන්න ගෙදරට දිනනවා ගොඩක් දුරයි. ඉතින් ඒ හින්දා මට හිතුණා හොඳට ඉගෙන ගන්නත් උත්සාහවන්තයි වෙන්න පුළුවන් කියලා හිතාගෙන මේ මෙයා කේන්දරෙත් තිබුණා ආන වෙනවා කියලා. ඒ හින්දා මේ පන්සලේ ගෙනද එතකොට සෑහෙන ආසාවක් ඇති වුණා අපේ බුදුහාමුදුරුවෝ වගේ මේ වගේ ඒ වගේ මේ උසක් තියෙනවනේ මෙයා මහාන කමටම ගොඩාක් සුදුසුයි කියන එක සෑහෙන දුරට හිතුණා මට. අපිට නිවන් දකින්න හරි පිනක් තියෙනවනේ හාමුදුරු නමක් වුණොත් කියලා ලොකු ආසාවක් ඇති වුණා. මහානෙලා මංගාවට එනකොට ඉතින් මට ලොකු මට හිතුනේ නිකන් ආවේ අපේ ශාසනයට අපි සේරම ටික අපේ පවුලම ශාසනයට ඇතුළත් වුණා කියන සතුට තමයි මට ඇති වුණේ. කියන්නේ පවුලේ සේරම මේ බුදුහාමුදුරන්ගේ ශාසනයට ඒකට ඇතුළත් වුණා කියන අදහස තමයි මට ඔළුවට ආවේ. අනිත්‍යවද සේරමත් මම ලොකු සතුටක් තමයි මට ඇති වුණේ ඒ වෙලාවේ. මම පවුලේ මම අපේ කෙනෙක් මහාන වෙලා සිවුරක් පිරව ගත්ත අද නේද කියලා ලොකුම සන්තෝෂයක් තමයි මට ඇති. ඇත්තම කියනවා නම් මට එයා මහාන කරන මට ඇති වුණේ ලොකු සතුට දුකක් නෙමෙයි. සතුටට මූලිකම හේතුව ඒ පවුලේ වැඩිමලා වශයෙන් මමත් ලොකු වෙහෙසක් දරුවා ජීවත් වෙන්නේ. ඒත් නමුත් ඒ වෙහෙස දරුවන්ට දෙන්න මම කැමති වුණේ නැහැ. දැන් ඒ කියන්නේ දැන් මට අපේ දෙමව්පියෝ කරන්න හදන දෙයකට එකකටවත් මට ඉඩ දුන්නේ නැහැ ඉස්සරහට යන්න. ඒ කියන්නේ එතකොට ගෙවල් දොරව බලාගන්නේ කවුද? කුඹුරු පිටි කරන්නේ කවුද? වතු පිටි බලාගන්න ඕනේ කියලා ගෙදරම සඳව ගත්තා.
ඒක ඇත්ත. ගෙදර හදාගත්තේ දෙමාපියන්ට උදව් කරන්න කෙනෙක් නැහැ කියලානේ. නමුත් මම ඒක ඔළුවේ තියාගත්තේ නෑ. මටයි මේ මේ අපි දෙන්නට බලන්න මේ පොඩි හාන් ලොකෝ මෙයා ගෙදර ඉන්න ඕනේ කියලා අදහස මම තිබුණා නම් මෙයාගේ ජීවිතය අඳුරේ. එතකොට අපි දෙන්න උදව් කරගෙන ඉඳී කවදා මෙයාට අනාගතයක් නැහැ නේ. ආන්න ඒක නිසා තමයි මම සතුටු වුණේ මහන වෙනවා නම් මේ ඉඩකඩම් දෙයක් මේව තියෙනවා ඕවා මේ කවදාකවත් ඕනේ මිනිහ අරන් යන්නේ. ඉස්සරහට අරන් යන්න තියෙන එකම දේ තමයි සාසනෙ දකින්න එකයි. තමන් කරන හොඳ නරකයි පින්දම් කරුවොත් ඒක තමයි ඉස්සරහට ගෙනියන්නේ. අපි දැන් කවුරු වුණත් ওই ඉඩකඩම් හදාගෙන ගෙවල් දොර හදාගත්තට ඕවා ඕවෙන් සතුටටපත් වෙන්නේ නැහැ. ඕකේ ඇති වෙන්නේ එන්න ඕකෙන් තණ්හාව ආසාව කියන එක වැඩි වෙන එක විතරක් මිසක් ඉතින් එහාට ප්‍රතිඵලයක් නැහැ නේ. දැන් අපිට අරව නැතිම වුණත් පොඩි හාමුදුර ගැන දැකලා හිත සතුටෙන් අපිට ඕන දෙයකට දැන් බහින්න හිතේ සන්තෝෂයක් තියෙනවා මහන් කන. අදින තත්ත්වය ගැන හිතනවා ඉතින් ලොකු සමාජීය තත්ත්වයක් සමාජීය ඉහළම මට්ටමින් ඉන්නවා අපිට දැන් හැමතරින්ම දැන් පත්‍ර පුවත්පත් වලින් මිනිස්සුන්ගේ කතාවල් වලින් යන එන ගමන් බිමදී හම්බෙච්චම් ෆොටෝ එක දැක්කම් ෆෝන් එක දැකලා මිනිස්සු ඕනි කෙනෙක් මෙයාගේ තත්ත්වය ගැන මේ වර්ණනා කරනවා. දැන් පොන්තලකට ගියා කියන්නේ මේ කුසල ධම්මහාමුදුරේ ගෙන්නවන්න පුළුවන්ද මේ බණක් අහ කියන්නේ කියන කතාව හැම පන්සලකම දැන් මම ගියා පන්සල් දෙක තුනකම තේරම කියනවා. මට පොතක් ලියා ගන්න තියෙනවා කුසල ධම්මහාමුදුරන්ට එන්න කියන්නේ. කුසල ධම්මහාමුදුරන්ට කියලා බණක් කියා ගන්න ඕනේ. දැන් මෙයා ගැන අපිට වැඩි හොඳට මෙයා ගැන දන්නවා ගමේ මේ කියන්නේ අපි ඥාති කට්ටිය තේරම ෆෝන් වලින් ෆෝන් බලලම දැන් මෙයා ගැන හොඳ පැහැදීමක් කට්ටියනම තියෙනවා. ඒ වගේම හවසට දැන් සමහරු ඉන්නවා හවසට මේ පොඩි හාමුදුරන්ගේ මේ ෆෝන් එක අරගෙන පොඩි හාමුදුරන්ගේ වැඩසටහන් අනිවාර්යෙන් ඒකම බලන කට්ටියකුත් තියෙනවා. බලලා තියෙන සතුට තමයි තියෙන්නේ අපිටත් ලොකු සතුටක්. ඉතින් ඒකෙන් ඒ කියන්නේ මේ වගේ කෙනෙක් මේ වගේ දෙයක් කරනකොට ඒක අතගේ වයසෙන් අඩු බලනකොට දැන් ඔය වයසට දැන් හාමුදුරුවක් සාමාන්‍ය ඔය තත්ත්වයට වැටෙනවා කියන්නේ අවුරුදු 30ක් 30ක් 35ක් විතර යන්නේ නැහැ නේද? 30ක් 35ක් විතර වෙනකොටනේ සාමාන්‍ය තත්ත්වයකට සමාජයට පේන්නේ. දැන් ඒ අතින් මනෝට මෙයාගේ මේ වයසේදී මේ සමාජයේ මේ තත්ත්වෙන් පේනවා කියන එක ලොකු අයියා. ඉතින් ඒක අරස්ස කරගන්න එක එයාගේ යුතුකම. ඉතින් කොහොමද මේ තායක විතර බයකුත් දැන් මට දැනෙනවා මේ ගැන. බයකු කියන්නේ දැන් ඉතින් අර ඕනු කෙනෙකුට හතුරු වැඩි. ඉතින් ඒ වගේ හතුරුකම් අර හිමේ කරලා මෙයාට මේ බාධා පැමිණෙයිද කියන බයක් දැන් තියෙනවා මෙයාගේ ජනප්‍රියතාවය වැඩි නිසා. ඉතින් අර පන්සලකට වෙලාම ඉන්නවනම් ගමේ අපට කිසි කෙනෙක් දන්නේ නැති තත්ත්වෙ හිටියොත් එයාට අවුරුදු එයාට සෑහෙන කාලයක් ඉන්න මේ ප්‍රශ්නේ නැතුව ඉන්න පුළුවන්. එයා ගැන කවුරුත් දන්නේ නැහනේ. දැන් මේක රටම දන්න නිසා මෙයාට වෛරයක් මේ තෝදේ ඇති වෙයිද කවුරුත් කොහොම මේ ප්‍රශ්නේ එයිද කොහෙන්වත් කියන එක තමයි හිතට බයක් දැන් කරන්න වැඩ ගන්න සතුටුයි. දැන් විනාය වගේ මේ දැන් විනාය ගෙදරට යනකොට පන්සලේ තියෙන මොන මොනවා හරි අරගෙන ගිහිල්ලා අදිකට බෙට්ටිට් එක හිතන් මේ පන්සලේ වනේ ගිහිල්ලා අම්මා තාත්තට කියලා. ඉතින් මම කියලා දුන මුලදී දවස් දෙක කික ගේකට මම කිව්වා ගෙදර තියෙන දා පන්සලට ගෙනියන්න. අපින් අරන් යන්න. මොන හරි වුණා දෙයක් තියෙනවද? එහෙ නැතුව පන්සලේ කියලා දෙයක් කිසිම අබමාර ඉන්නක දෙයක් පන්සලේ දෙයක් ගෙදරට නම් එපා කියලා මම අපි කිව්වා. දැන් අපි කිව්වා ඒ වගේම දැන් අර පන්සලේ ඉන්න කාල සීමාවෙ ලොකු හාමුදුරුවෝ 50,000ක් වියදම් කරනකොටත් අපි 75,000ක්වත් අපි මෙතනට දීලා තියෙනවා. දුන්නා පොඩි හාමුදුරුවන්ට කියලා අපි දෙනවා මාසෙ. අනිවාර්යෙන් දුන්නා. දැන් ඔය කැම්පස් එකේ හිටනකොට මාසයක් ගානේ අපි සල්ලි දාලා තියෙනවා. ඔව් දැන් අනිත් හාමුදුරුවෝ මේ මහාන කිරුවා කියලා ගෙවල් වලින් 7-5ක දෙයක් පන්සලට දීලා නැහැ. හාව ලොකු හාමුදුරුවෝ තමයි තේරුම් ටික කරේ. ආයි ලස්ස 3ක් ඕනිකෝ විභාගයක් ගන්න එකක් දුන්නා. ඒකත් දුන්නා. ඔව් ලස්ස 3ක් දීලා තියෙනවා. ඒක ඉස්සෙල්ලා ඉතින් මාසයක් ගානේ අපි ගෙව්වා. මෙයාගේ කටයුතු වලට මෙයාට මම අපි කිව්වේ 7-5ක දෙයක් ගෙදරට ගේන්න එපා පන්තරෙන් කියලා. අපෙන් අරගෙන හාමුදුරු හදාගන්න කියන එක තමයි අපි මුලින්ම අවවාද දීලා තියෙන්නේ. එහෙම කීකින්ද තමයි මේසරි තමයි අර ඒක මං පඩි අරගෙන අම්මරේ තාත්තරයි කියලා මේ ඔව් ඉස්සෙල්ලාම අඳුන් තුඩයක් ගිනින් දුන්නේ. ඔන්න මේසරේ එකක ගිනින් දුන්නේ. ඒ මේසරේ ඒකත් මං අහන ගමන් දැන් කිව්වා මේසරි තාත්තේ අපි තල්ලි පන්තරේ තල්ලි නෙමෙයි අම්බ කර මං ගත්තු පඩියේ සල්ලි වලින් තමයි මම ඉස්සෙල්ලම ගත්තු සල්ලි මේ අම්මරේ තාත්තරයි මේ අඳුන් තුඩයක් ගිනින් දුන්නේ. අර තාත්තා කීම අහලා කියලා ඒක මම දැන් වෙන තැන් වල එහෙම නෙමෙයි. ඉතින් පන්තරේ තියෙන්නේ හැමදාම අමරත ගෙදරට පන්සලට ආව පන්සලෙන් තියෙන බරක් අරන් යන්නේ. මොනවා හරි දෙයක් එකතු කරලා දෙනවා බරක් ගෙනියනවා. ඉතින් අපි මං කියලා තියෙන අපේ ගෙදර නම් කවදාකවත් ගෙන්නත් එපා. කියන්නේ කොහොමද ළමයින්ගෙන් හම්බ කරගන්න අපි මං අපි දැන කැමතිම නැහැ.
අරයා රට ඉන්නවා කියලා එයාගෙන්වත් ආයේ මේ ගන්නේ නැහැ. අතමහකදයක් අපි අරන් නැහැ. අපි කියලා තින්නේ ඔයා හම්බ කරන පොතේ දාගන්න. ඔයාට අනාගතේට බලා ගන්න. කීන. ස්කෝලියා 10 ශ්‍රේණිය දක්වා ඊට පස්සේ උසස් පෙළ කරන්න ලකුණු පදි වුණා. පස්සේ පුරණෑගල රස්සාවක් තියෙනවා කියලා නිරුවා. ඊට පස්සේ ගිහිල්ලා රස්සාව කරා මාස අවුරුදු දෙකක් තුන පාර දෙකක් පාරේ. ඊට පස්සේ එහෙදී මාම කෙනෙක් කතා කරලා මේ පුතේ රට යන්න මේ පුළුවන් මේ ලොකු අම්මා තියෙනවා කියලා කිව්වා. ඊට පස්සේ දුව එයා ඉගෙන ගන්න තියෙනවා. එයා රස්සාවක් කරන්න හදනකන් ඉඳලා එකන් කියලා තියෙනවා. මෙයා මේ කැම්පස් යන්න හදනකන් ඉඳලා කියලා තියෙනවා. අපි පුතා මේ කැම්පස් යන්න එපා. එහෙම ඉතින් ලංකාවේ රස්සාවක් කරන්න බලාපොරොත්තු ඉන්නකොට තමයි මේ කියලා තියෙන්නේ. ලොකු අම්මා ඉන්නවා කැකිර මේ රට කටාරගේ. ලොකු අම්මා කතා කරනවා එහාට පුළුවන් නම් යන් අපි දෙන්නම කියලා. ඊට පස්සේ තමයි මේ අපේ පුතා චන්දගෙන අරියා දැන් අපි එහෙම මුදල් ලොකු මුදලක් වියදම් කරලා රට ඇරියේ නෑ. බොරු ඇත්ත කියන්නේ බෑ. ලොකු අම්මා හටෙන් එහෙන් මේ ටිකට් එක හදලා එවලා මේ දෙන්න එතනට ගත්තා මේ ලොකු අම්මා ගාව. දැන් ලොකු අම්මා ගාව තමයි මේ දෙන්න ඉන්නේ. ඔව්. එතන වැඩ කරගෙන එතන ඉඳන් එතනින් පිට ඩ්‍රයිවිං කරනවා කඩේක වැඩ කරනවා. ගෙදර ලොකු අම්මා රැගෙන. එහෙ ඉඳන් ගමන් තමයි ජීවිත මේ පවු එතන ජීවත් වෙන්නේ. කෙනෙක් මහාන වෙලා කෙනෙක් ගිහියේ. එතකොට අපි හම් දැන් මෙච්චරකල් අපිත් දැන් යම් දෙයක් යම් කොටසක් මොනවා හරි අපි ඉතුරු කරලා කියලා එකක් තියෙනවා. හරිද? දැන් අපි යම් දෙයක් ඉතුරු කරලා තියෙනවා යම් දෙයක් හදලා තියෙනවා. ඔය නමුත් දැන් මම බලාපොරොත්තු තියෙන්නේ මගේ මෙයාගේ බලාපොරොත්තු තියෙන්නේ අම්මට මොකද මේ පොඩි පුතාට කියලාත් පොඩි හාමුදුරුවන්ට කියලාත් වෙන වෙනම කිසියම් දෙයක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ වෙන වෙනම බෙදලා. දැන් මල්ලිට දාට පොඩි පුතාටයි මෙයාටයි දෙන්නටම දෙන්නටම තමයි අයිතිය තියෙන්නේ. අපේ තියෙන හැම සම්පතක් දෙන දෙයක් තියෙනවා නම් අපි දෙන්නටම සම්බන්ධව දෙන්නට එකට ලියන්නේ. පොඩි ආඳුරන්ටත් අයිති එක අරටත් අයිති. එතකොට දැන් පොඩි එහෙම වෙච්චම දැන් මෙයාට පුළුවන් හැබැයි මෙහෙම වැඩ කරන්න. මල්ලි හොඳින් ඉන්නවා නම් මල්ලියට පාලනය කරගන්න නම් මල්ලිව බලා කියා ගන්නවා නම් මම පංගුවත් මල්ලි අරගෙන ජී හදා ගන්න කියන එක ඒක මෙයා අතින් දෙන්න ඕන දෙයක්. අපි දෙන්නේ දෙන්නටම අපි කෙනෙකුට දෙන්නේ. අපි දෙන්නේ දෙන්නටම දෙන්නයි මේක දෙන්න බෙදාගෙන අනාගතයේදී ඕන විදිහකට වැඩ කරගෙන යන්න කියලා තමයි කියන්නේ. බැංකුවක සල්ලි දාලා තිබුණත් ස්ථීරව කීයක් හරි තිබුණත් ඒ දින එකවත් විතර ඉන්න එක්කනට දෙන්නේ නැහැ. ඒකත් දෙන්නටම අයිති. අයිති එකෙන් මෙයාගේ කොටස මට එපා ඒ කොටස මල්ලි ගන්න කියලා ඒක මෙයා අතින් කියවන මේ කියලා දෙන එක මෙයාගේ යුතුකම. අන්නේ තත්ත්වෙට අපි නම් වැඩ කරන්නේ හැම දෙයක්ම අපිට ඉන්නේ දෙන්නනේ. හුඟක් නෑ. ඔය දෙන්නට තමයි තේරුම තියෙන්නේ. ඒක නිසා පුජ්‍යලක කෙනෙකුට දෙන්න දෙන්න කතාවෙන් කරන්නේ පොඩි හාමුදුරන්ට මහාන කමේ දැන් පොඩි හාමුදුරු ඉන්නවා කියලා. දැන් ඔය අනිත්යෙන් හොල හාමුදුරු මහාන වුණාම පන්තලට ආවන් පස්සේ ගෙවල් දොරව පාළුවට ගියත් මොනවට ගියත් ආයෙ බලන්න කියන්න කෙනෙක් ඒවා අයිතියක් නෑ. ආයෙත් නැත්තේ ගෙදර ඉන්න තව දරුවෝ 4 දෙනෙක්ට 4 දෙනාට ලියලා හරි බාර දීලා ආන්දුලන්ට තියෙන්නේ එතකොට පන්සලටලා ඉන්නේ විතරයි. එහෙම නෙවෙයි මම කියන්නේ මල්ලිගේ අනාගතේ මල්ලිගේ මේ වැඩ ප්‍රතිපත්ති ඉස්සරහට යන්නේ කොහොමද කියන එක පොඩි හාමුදුරන්ට බාරයි. පොඩි හාමුදුරුවෝ එයා ගැන සම්පූර්ණ බලන්න ඕනි. මල්ලි දැන් යන්නේ කොයි පැත්තේද? මල්ලි හරි පැත්තේ යනවද නොමග යනවද කියන එක පොඩි හාමුදුරන්ට අනිවාර්යෙන් බාර දෙනවා. බාර දෙනවා කියන්නේ පොඩි හාමුදුරුවෝ බලන්න ඕනි ඒක මේ දැන් අම්මා තාත්තට බලන්න හා සමාන ඒක මේ අනිවාර්යෙන් බලන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ එයාට අක්කලා බලයි තව නංගිලා බලයි කියලා කෙනෙක් නැහැනේ. ඉතින් එයා පොඩි හාමුදුරුවන්ගේ උපදෙස් ගන්න පුළුවන් බාද නැති වෙන්නත් පුළුවන්. නමුත් උපදෙස් නොගෙන ඉන්න පැත්තට නෙමෙයි ගන්න පැත්තට පොඩි හාමුදුරුවෝ එයා හදා ගන්න ඕනේ. එයාගෙන අනිවාර්යෙන් අවධානය යොමු කරන්න වෙනවා. මේ පෞල් ජීවිතේ එයා ගත කරනවා කියලා කොම් කරන්න එපා. එයාගේ අනාගතේ කොහොමද යන්නේ කියන එක පොඩි හාමුදුරුවෝ ටික උපදෙස් දීලා දැන් ඒ වගේ තමයි තින්නම් අපිත් එක්ක වචන දෙකක් කතා කරනකොට හොරි හඳුත් එක්ක 100ක් කතා කරන කෙනෙක්. ඒ කියන්නේ අපිට අපි එක ආසරේ අඩුයි. දැන් මෙයාගේ අම්මා තාත්තා නැති වෙලත් මේ අද උදේ ඊට කතා කරන්නේ. ඔව් කතා කරනවා. නමුත් ඒකට හොරි හඳුත් එක්ක ඊට වැඩිය සම්බන්ධතාවයක් තියෙනවා සහෝදර දෙන්නා. අනාගතේ වෙනුවෙන් දෙන්න තියෙන පණිවිඩය කියන්නේ අන්න ඒක තමයි ලොකු වැදගත්ම දේ.
ඒ කියන්නේ අපත්ත සාම රටේ මේ රටේ පිළිගත් ලොකු සැනසීමක් තියෙනවා. ඔව් රටේ පිළිගත් කෙනෙක් විදිහට නායක හාඳුනුමක් පඬිත හාඳුනුමක් විදිහට වශයෙන් දිගටම මේක මේ පන්තල මේ පර්මඩුලි සුධර්මෝදේ පිළිවෙන උනන් මේම අපි දැන් මෙතනට පොඩි හාමුදුරුවෝ එක් කරගෙන එනකොට ආවේ මේ නිකන් අපහස කරනවා නෙමෙයි අපහසයක් නෙමෙයි මෙතනට ඇවිල්ලා බලපුවම මේක මේ පන්තලක්ද පිරිවනක්ද මොකද්ද කියන එක තේරුම් ගන්න බැරි තත්ත්වේ තනම මෙතනට එනකොට තිබුණේ මෙතන. ඒ කියන්නේ මෙතන කිසිම මේ පන්තලක හැඩරුවවත් හරියට තිබුණේ නැහැ මෙතන. මහා මියා වටේ කැලේ තිබුණා. එතෙන් අඩිපාරක් ඇවිදිලා උඩට ආපුවාන් පස්සේ මෙතන ඇතුලේ මඩු ටිකක් තියෙනවා. ඔච්චරයි තිබුණේ. ඉතින් එහෙම දෙද්දි එක්ක ඇවිල්ලා මහාන කරේ. ඒ මහාන කරලා ඉන්නද්දිත් ඉතින් මුලදි මෙයාට ලොකු ලොකු ප්‍රශ්න ආවනේ පන්තලේ. පොඩි හාමුදුරුන්ගෙන් එතකොට වෙන කතිය නාන්න දීපු නාන්නේ දීපු බාදී අද විතර නාන්න හිට නාන්න බෑ බාදී කඩන දා. මම දීලා ගියා. අනේ අම්මේ මට රාණි විදියක් නේ. මේ බාලියක් මේ සබන් අනම එතකොට කීක් පැකට් එක ඔය ටික කොහොම අරන් දීලා ගියා. ඊට පස්සේ අනේ අම්මේ බාල්දී ඉල්ල ගත්තා ඉල්ලගෙන ඒක දැන් පුපුරලා වැඩන්නේ කියලා කිව්වා. එහෙම කඩලා විතර දැම්මා. ඒ කියන්නේ මෙයාට එතින් මුලදිත් සැහෙන හතුරුකන් තිබුණා. ඒ හතුරුකන් ටික තියෙද්දී තිබුණා. ඒ හතුරුකන් ටික තියෙද්දී මම හිතියේ මේ ඉස්සරහට යන්න බැරි තත්ත්වයක් උදා වේද කියලා. නමුත් බලනකොට ඉතින් හතුරුකන් කරපු අයට යන්න සිද්ධ වුණා. ඔව්. අර සාමදාන ඒ ඉදිරි හිට මනුස්සයට ඉස්සරහට අද ඉන්න ලැබුණා. ඒ කියන්නේ හොඳ දේ කරපු එකට හොඳයි නරක දේ කරපු එකට වැරදුනා. ඉතින් මෙච්චර තත්ත්වයකට මේ ඇවිදිලා මෙච්චර තත්ත්වයකට මේ තීරු කරගෙන ඉඳලා ඉතින් අනිතිමට දැන් මෙතනින් යන එක නෙමෙයි කොහාට වට ඉන්නේ මේකෙම රැකගෙන මේව ආරක්ෂා කරගෙන හිටියොත් ලොකු ගෞරවයක් නේ. ගලගම කුතුල ධම්ම කියලා කිව්වොත් ඉතින් අපි එතකොට අපිට ලොකු හිතට ලොකු සතුටක් එනවා. ඉතින් මේව ආරක්ෂා කරගෙන මෙතන නායකකම අරගෙන වැඩි හිටිය පස්සේ මෙතන දියුණු කරගෙන ඉන්නෝ නම් ඒකට තමයි අපි සම්පූර්ණ සන්තෝෂය දෙන්නේ කියලා සතුට. හොඳයි එකසරයක් අර ඔන්නෝම ඉඳලා මේ එක එක ප්‍රශ්න ආවා. හැබැයි තව වැඩක් තියෙනවා මෙතන. දැන් වෙන පන්තල් වල හාමුදුරුමක් මේ කියන්නේ දරුවෙක් ගෙනහලා මහාන කෙරුවට පස්සේ අර ඒ හාමුදුරු මහාන වුණාට පස්සේ ඒ හාමුදුරු අතින් ගෙද පන්තලේ කොහොමද කෙරෙන්නේ වැඩක් කරනවද පන්තලේ තත්ත්වය මොකද්ද කිසිම දෙයක් ගෙවල් වල මිනිස්සු කවුරුවත් දන්නේ නැති වෙන හේතුව එක්ක ඒගොල්ලෝ හොයන්න බලන්නේ නැහැ. එහෙම නැත්නම් ගෙදර එපා වෙලා මුදට ආපු අයනේ. හැබැයි මෙතන එහෙම නෙමෙයි වෙලා තියෙන්නේ. මෙතන යම් කිසි පොඩි මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් රෑ 10ට හරි මට ඒක කියන තාත්තේ මට මෙන්න මෙහෙම දෙයක් තිද්ද වුණා. තාත්තේ මට මෙන්න මේ අහවලා මෙන්න මෙහෙම දෙයක් කිව්වා කියලා. ඉතින් ඒ වගේ මේ ළඟකදීත් ඔය එක එක ප්‍රශ්න ආව මෙයාට සාහිණ ප්‍රශ්න ආවනි. ඒක දැන් මට ඔහොම දෙයක් හවසක කිව්වොත් එහෙම මම එළි වෙනකන් වල බුලත් පිට 10ක් වත්. ඕ ඉන්නේ කම. බුලත් පිට 10ක් වත් කනවා එළිනකන් මට ආ නින්දක් නැහැ. නින්දක් නැහැ කියන්නේ නිදියක් නැහැ මට. ආ නින්දියක් නැහැ. ඕකකින් එළි වෙනකන් කල්පනා දැන් මන්නේ මම දරුවට මොකද්ද වෙන්නේ. මට මෙහෙම කිව්වද අද මේකට මොකද්ද ගන්න පිළිවිලක කියලා ඉඳලා මම ඉතින් මන්දවස කිව්වා මේ හාඳුන්නේ පුළුව මෙහෙම කරමු එක්කෝ ගමේ පන්තල් තියෙන මේ පන්තලකට යමු. එහෙම නැත්නම් හාඳුන්නට මොකක් වෙයි නැ එන්නේ ගෙදර කියන වචනේ මම කිව්වා. මම දෙතුන් දවසක්ම කිව්වා මෙතන ආ ලේකම් මහත්තයාද කවුදක් දන්නවන්න අපේ දිහා ගියේ කෙනෙකුන්. එයාත් අපේ දිහා ගියා. ඒත් මම කිව්වා ඔය අරම්මනම් කුණුකොඩවල් පස්සේ වොන්නේ නැ මේ ජීවත් වෙන මාර්ගය තියෙනවා. එන්න ගෙදරට. එහෙනම් අරය මට බැන්නා මේ ඔය වචනේ නම් ආයෙම මට අපිට හිත කියන්න එපා. ගෙදරට කතා කරන එක නෙමෙයි කුතුල ධම්මංග මේ හාමුදුරුවෝ ගෙදරට අඳ ගන්න එක නෙමෙයි වටින්නේ මෙතන තියෙන දයක් කරගෙන මෙතන ඉන්න ඉඳ දෙන්න මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් අපි බලා ගන්න අපි ගෙදරට යවන්නේ නැහැ කියලා ඒගොල්ලෝ කිව්වා. ඉතින් මම කියන්නේ ඉතින් මෙතන ප්‍රශ්න වැඩි නම් එහෙම තියෙනවා. එතන මේ මේ වයසත් එක්ක වැඩි අවුරුදු 40 50 වෙච්ච කෙනෙකුට නම් ප්‍රශ්න ඔළුවට ඇවිල්ලා ඒවා निराකරණය කරගන්න තේරෙනවා. දැන් පොඩි වයසනේ තව මේ වයසේදී ඔයගේ ප්‍රශ්න ඔළුවට ආපුවම අපිට බය වෙන්න කොහෙ නෙවෙයි අපි දෙන්නත් කතා වෙනවා නේද. හරි වැඩේ පොඩි හාමුදුරුවන්ගේ ඔළුව අවුල් වෙලා එකක් වෙයිද දන්නේ නැහැ. ඔව් අන්නේ නැහැ. මේ වගේ ප්‍රශ්න ඔළුවට ඇවිල්ලා දැම්මම කියලා. ඉතින් පස්සේ කොහොම හරි මෙයාගේ කල්පනා ශක්තිය වැඩි නිසා මේ ඒක බේරෙනවා. ඉතින් මේ ඉතින් අපේ සතුට තියෙන දැන් ලොකු සන්තෝෂයක් තියෙන්නේ ඉස්සරහට ඉතින් මහා කමී සාසනයේ ඉන්න එක අපිට ලොකු සතුට. ඒ කියන්නේ ජීවි ජීවිතය ගැන අපි දන්නවා ඒකේ හොඳ නරක අපි දන්නවා ඒකේ කවදාවත් සතුටක් නැහැ. ඔව්. මේක ලොකු සතුටක් ලබන්න පුළුවන් එකම තැන තමයි මෙතන. අපි කොච්චර හම්බු කෙරුවක් කොච්චර මිල මුදල් තිබුණා. ඒ වගේ මේ ගිනියන්න තියෙනවා. කවදාකවත් ගිනියන්න බෑ. දැන් අපේ මෙයාගේ තාත්තා නැත්තුණා මේ ලස්ස ගන්න සල්ලි හම්බු කෙරුවා. මුදල් හම්බු කෙරුවා. නමුත් ගිනිච්චේ නෑ.
ගිනියන්න දෙයක් නැහැ. හොඳ උනරක විතරනේ ගිනියන්න. ඕ කරපු බින්දිකයි එළියට. ඉතින් අපිට උනත් අවසාන මොහොතකදී අපේ හාමුදුරුවෝ කියලා ඔළුවට ආව හිතට එන්න එන්න එනවනේ මෙහෙම තරක ඉන්නවනේ. අන්න ඒ සතුට හිතේ සන්තෝෂය අන්න ඒක තියෙනවා. මට සාමාන්‍යයෙන් හිතෙන්නේ මේ පොඩි හාමුදුරුවෝ හොඳට උසස් ඉන්න අරගෙන හොඳ අධ්‍යාපනයක් ළමයින්ට ලබා දීලා බුද්ධ ශාසනයේම පුළුවන් කාලයක් ඒ බුද්ධ ශාසනයේම බබලව ඉදිරියට ගෙන යන්න සත්‍ය ධෛර්යය ලැබෙන්නේ කියලා තමයි මට හිතන්නේ.